මේ වීඩියෝ එකෙන් කතා කරමු Canva වලින් කොහොමද මාසෙට ලක්ෂ ගණන් හොයන්නේ කියලා. හරි ඉතින් ආව අදත් සාදරයෙන් පිළිගන්නවා channel එකට. ඉතින් මේ අපේ channel එකේ mainly කරන්නේ මේ freelancing platform සම්බන්ධව තමයි ඉතින් කතා කරන්නේ. ඉතින් Upwork series එක නම් ගොඩක් දුරට ඉවරයි. ඉතින් මේ Upwork series එක ඉවර හින්දා channel එකත් නිකන් තියෙන එකේ ඔයාලට ටිකක් වටින කියන content ටිකක් දාන්න කියලා හිතුවා. ඉතින් එහෙම පටන් ගත්ත content මේ series එකක් විදිහට පටන් ගන්න යන්නේ Canva සම්බන්ධව. ඉතින් මේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ graphic design වගේ කරනවා නම් design වැඩ කරන්න PC එකක් නැතිකම සහ සමහර වෙලාවට තියෙන PC එකේ performance මදිකම මේ ගොඩක් අයට තියෙන ප්‍රශ්න තමයි PC එකක් නැති එක. ඉතින් Canva කියන එක මේ අපිට phone එකෙන් use කරන්නත් පුළුවන්. මේ PC එකෙන් use කරන්නත් පුළුවන් ඕන එක්කෙනෙක්ට. ඉතින් phone එකක් තියෙනවා නම් Canva use කරන්න දන්නවා නම් game එකක් ගහ ගන්න පුළුවන් Canvaත් එක්ක. ඉතින් මේ දේවල් තමයි මේ series එකේ කතා කරන්නේ. ඉතින් මේකෙදී කතා කරන්නේ මම මේ CV design ගැන මේ CV design resume writing ඒවා මේ දැන් Fiverr එකේට ගිහිල්ලා CV design කියලා search කරලා බැලුවොත් gig නම් තියෙනවා 21000 ගාණක්. ඉතින් මේක අර mainly keyword එකට එන ගාණ මේක අපිට මේ ඔය උඩ තියෙන keyword මේ පේනවා ඇති ඔයාලට ඒ වගේ ගිහිල්ලා මේ ගාණ අඩු කරගන්න පුළුවන්. ඉතින් SEO කරන එක හරියට කරගන්න ඕනේ. මේ ඉස්සරහට Fiverr එකේ gig එකක් SEO කරගන්න විදිහත් මම කියලා දෙන්නම් කට්ටියට. මේ ඉතින් mainly කරන්න මේ දැන් පළවෙනි වීඩියෝ එකේ විදිහට කියලා දෙන්න යන්නේ මේ CV design. දැන් ඉතින් මේ CV design එකක් ගත්තාම මහ ලොකු අමාරු දෙයක් නෙවෙයි. ඉතින් මේ කරන්න පුළුවන් සාමාන්‍ය Photoshop දන්න කෙනෙක්ට උනත් කරන්න පුළුවන් මේ බේසික් දේවල් ටික දන්න කෙනෙක්ට උනත්. ඉතින් ලොකු අමාරුවක් නෑ මේ CV එකක් හදනවා කියන එක. මේ මොකද client අපිට පුරවන්න ඕන දේවල් ටික දෙනවා. resume writing වලට ගියොත් පොඩ්ඩක් මේ තියෙනවා. මොකද ලියන්න පුළුවන්. ඉතින් අපිට දැන් chat GPT තියෙනවා. chat GPT උදව් ගන්න පුළුවන් මේ එකක් ලියන්න. ඉතින් දැන් මේ gig එක ගත්තොත් මෙයා මෙතන CV 2653ක් කරලා තියෙනවා. ඉතින් තව ඕඩ එකක් මේ වෙලාවේ එයාට ඇවිල්ලා තියෙන. ඉතින් බේසික් පැකේජ් එක යන්නේ $20 මෙයාගේ. එතකොට $20 2653න් වැඩි කරලා බැලුවොත් සෑහෙන ගාණක් එනවා. 20න් වැඩි කරලා බැලුවත් 53060ක් එනවා. ඉතින් මේ ඩොලර්ස් මේ නිකන් නෙවෙයි. ඉතින් මේ $20කට දෙනවා. ඉතින් මේ වැඩේ Canvaත් එක්ක පට්ට ලේසියෙන්ම කරන්න පුළුවන්. මේ අර ප්‍රශ්නයකට තියෙන්නේ මේක සමහර දේවල් ප්‍රීමියම් තියෙනවා. ඉතින් Canva ඒකත් ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. YouTube එකේ එහෙම ඕන තරම් සර්ච් කරොත් link හොයා ගන්න පුළුවන්. Canva ප්‍රීමියම් මේ කියන්නේ අර subscription ගත්ත කට්ටිය යාලේ team වගේ හදලා ඒවට join වෙන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් මේ එහෙම නැති වුණොත් මම පල්ලෙහා description එකේ link එක දාලා තියන්නම්. මේ Canva premium එක lifetime ගන්න පුළුවන්. රුපියල් 500ක් වගේ වෙන්නේ මේ අර විදිහට subscription දෙන කෙනෙක්ගෙන්. මේ එහෙම ගන්නවා නම් කට්ටිය Telegram එකට join වෙන්න පුළුවන්. මම පුළුවන් තරම් free අරන් දෙන්න බලන්නම්. ඒකේ මේ link තියෙන ඕන තරම් හොයා ගන්න පුළුවන් subscription team වැටෙනවා. ඉතින් මේ එහෙම තැනකින් ගන්න පුළුවන්. මේ නිකන් YouTube එකේ search කරාත් ඔයාලට හොයා ගන්න පුළුවන්. ඉතින් අර ඉක්මනට පිරෙන කේස් එකක් තියෙනවා. ඒවා සහ කාලයක් යද්දී මේ වෙන එකක් හොයා ගන්න වෙනවා. ඒ කියන්නේ අර හැමදාම ඒක තියෙන්නේ නැහැ. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඕන තරම් free තියෙනවා හොයා ගන්න පුළුවන්. සල්ලි දීලා ගන්න ඕනෙම කියලා නෑ. කැමති අයට ගන්න ඕන තරම් ඉන්නවා. FBA ගිහිමත් අඩුවට දෙන අයත් ඉන්නවා. මේ රුපියල් 400 300 lifetime දෙන අයත් ඉන්නවා. එහෙම තැනකින් පුළුවන් නම් Canva premium එක ගන්න. එතකොට ඔයාලට මේකේ තියෙන අර ඔක්කොම මේවා ටික use කරන්න පුළුවන්. මේ ඒ කියන්නේ template ඔක්කොම අර මේ එකම template එකක් edit කරලා දෙන්න යන්නත් එපා. Fiverr එක ඇතුළේ ටිකක් අර professional විදියට දෙන්න බලන්න. ඉතින් එහෙම ගියාම මෙතන මේ ඒවා මේ හැමෝ එකනටම වගේ orders හැහෙන්න ගාණක් ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් අපි ඉස්සෙල්ලාම බලපු gig එක මේක. ඉතින් මේකේ මේ orders මෙයා 2600 ගාණක් කරලා තියෙනවා. මෙතන active orders 4ක් තියෙනවා. මේ මම මේක රීවේස් කරලා ගත්තා. ඉස්සෙල්ලා අපි බලද්දි orders 2යි කොහෙද active තිබ්බ. ඉතින් මේ ටිකට මෙයාට orders වැඩිලා තියෙනවා මේ වෙලාවේ. ඉතින් මේ orders 3ක් දුකද මේ වෙලාවේ වැඩි වෙලා තියෙනවා. ඒක හරියට මම බලලා දාන්නම් වීඩියෝ එක edit කරද්දි පුළුවන් වුණොත්. මේ මට හරියට මතක නැහැ. ඉතින් මෙයා දැන් orders 2653ක් කරලා තියෙනවා. අපි ඉස්සෙල්ලා වැඩි කරලා බලද්දි 56000 දුකද ආවේ ඩොලර්ස්. ඉතින් ඩොලර්ස් 56000 කියන්නේ 300 ගාණකින් වැඩි කරලා බලන්න දැන් තියෙන එකත් එක සෑහෙන ලොකු ගාණක් එනවා. ඉතින් මේ අපි දැන් බලමු මේ වැඩේ කරන ලංකාවේ කී දෙනෙක් ඉන්නවද කියලා. ඉතින් මම මෙතන local sales කියන එක දා ගන්නවා. ඉතින් මෙතන ආවට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති සාමාන්‍ය orders ප්‍රමාණයක් ආපු සාමාන්‍යයෙන් සැලකිය යුතු orders ප්‍රමාණයක් ආපු gigs ගොඩක් මෙතන තියෙනවා. ඉතින් මම මෙතන වම් අත පැත්තේ උඩ තියෙන gig එක තෝරගන්නවා.
ඉතින් මෙයාට මේ වෙලාවේ active orders දෙකක් තියෙනවා. ඒ කියන්නේ මෙයා complete කරන ගමන් orders දෙකක්. එතකොට orders 164ක් complete කරලා ඉවරයි. ඒ කියන්නේ ඔක්කොම වැඩ ඉවරයි. ඉතින් එතකොට මෙයාගේ basic package එක කියන්නේ $10. අපි ඉස්සෙල්ලා කලින් බලපු එකනයි basic package එක කියන්නේ $20. මේ ඉතින් ඉස්සෙල්ලාම පටන් ගද්දි ඉතින් $10ක් වගේ එකකින් පටන් ගන්නවා නම් තමයි හොඳද. මොකද අච්චර ලොකු මේ වගේ gig තියෙනවා. මේ ඉතින් මේ වගේ service එක හොඳින් ඉඳන්නේ මෙච්චර orders ඇවිල්ලා තියෙන්නේ. එතකොට දැන් අපි $20ක් දාලා තියෙද්දි මේ 10ට මෙච්චර හොඳ reviews තියෙන එක මේ තියෙද්දි client බලන්නේ මේ 10 තියෙන එක නෑ ගන්න. ඉතින් 164 10න් වැඩි කරොත් 1640ක් විතර එනවා. ඉතින් ඒකත් ලොකු ගාණක් ලංකාවේ මේ මුදල් ලේකයකට හැරෙද්දි LKR වලට වැටෙද්දි. ඉතින් මෙයාටත් orders දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙයා මේ වගේ template එකක් හදනවා කියන එක මහ ලොකු අමාරු නෑ Canvaත් එක්ක. ඉතින් Canva එකේ මේ template එක මේ විදිහටම හදලා තියෙනවා. අපිට තියෙන්නේ මේ about me එකේ තියෙන section එක ඔය education language ඔය ටික edit කරලා දෙන්න විතරයි. ඉතින් මේ අනිත් එක තමයි SEO එකේ ප්‍රශ්න මේ තමයි මේ වැඩේ තියෙන. ඉතින් මම මෙතන professional CV design කියලා search කරලා තියෙන. දැන් ඉතින් ඔයාලට මෙතන උඩ පෙන්නයි suggestions කියලා වැටිලා තියෙනවා resume කියලා. දැන් මෙතන resume කියන එකට දැම්මොත් 26000ක් වෙනවා service available. ඒ කියන්නේ gig ගාන. ඊට පස්සේ professional resume වලට දැම්මම 11349ක් වෙනවා. දැන් අතන 26000 ගානනේ. එතකොට ඔයා main keyword එක විදියට professional resume කියලා දාලා තිබ්බොත් මේ මෙතන ඔයාගේ gig එක පෙන්වනවා. එතකොට මෙතන අතනට වඩා තරඟය අඩුයිනේ, competition එක අඩුයි. ඊට පස්සේ මෙතන resume design කියන එක දුන්නොත් 6116. දැන් ආන් ඒ වගේ තමයි මේ විදිහට keyword research කරන්න ඕනේ. keyword research කරලා මේ වගේ title අරගෙන එක සමාන වචන තියෙන ඒවා අරගෙන ආන් ඒ විදිහට හදන්න තියෙන්නේ. මෙතන CV mark කියන එක දුන්නොත් 386යි. අන්න මේක පට්ට හොඳයි. ඒ කියන්නේ මේ keyword මේකේ ඇතුලේ ගේමක් ගහන්න පුළුවන් 386 නේ කික් තියෙන්නේ. දැන් මේකේ ඔයාලට මේවා කරන්න හොඳයි. ඉතින් ආන් ඒ විදිහට keyword එක අඩු search කරලා අර keyword අඩු මේවා තියෙන keyword පහ අපි මේ දානවා මේ අර main keyword පහට. ඊට පස්සේ title එක description එක ඒවත් මේ විදිහටම research එකක් කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මේ දැන් බලමු කොහොමද Canva එකේ මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් ඔයා Canva වලට ඇවිල්ලා මෙතන resume හරි CV හරි කියලා search කරගන්න. මේ resume CV කියන දෙකම එකයි. මේ ලොකු වෙනසක් නැහැ. ඉතින් දැන් මෙතන ඔයාලට පේනවා template 11833ක් තියෙනවා. ඉතින් මේ පේන ඇති මේ pro කියලා වැටිලා තියෙන්නේ. මේ ප්‍රීමියම් ප්ලෑන් එකේ අයට විතරයි මේවා යූස් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ මේ ටෙම්ප්ලේට් සෑහෙන්න තෝගයක් තියෙනවා. ඉතින් මේ කැමති ටෙම්ප්ලේට් එකක් select කරගන්න. ඉතින් මම මේ ටෙම්ප්ලේට් එක ඔයාලට පෙන්වන්න select කරගන්න. ඉතින් මේ customize this template කියලා දුන්නාට පස්සේ ඔයාව edit කරන tab එකකට අරන් යනවා. ඉතින් මේකෙත් මේ Photoshop වගේ තමයි මේ shortcut ටික එකයි. මේ ඉතින් දැන් ඔයාලට දැන් තියෙන්නේ දැන් ඔයා දැන් අර විදියට gig එක දාලා ඔයාලට orders එනවා. ඉතින් ඒතකොට client photo එකක් දෙන්න. ඉතින් ඔයාලට මෙතන මෙහෙම click කරලා මෙතනින් upload ගිහිල්ලා ඔයා photo එකක් upload කරලා මේ ඔයාලට edit කරගන්න පුළුවන්. ඉතින් මෙතන නම edit කරගන්න පුළුවන් මේ විදිහට. මේ ඉතින් අර සාමාන්‍ය කම්පියුටර් එකක් අර මේ පාවිච්චි කරලා තියෙන කෙනෙක්ට මේක තියෙන. ඉතින් ෆෝන් එකෙන් කරගන්න පුළුවන්. ෆෝන් එකෙන් කරන අයට තව පොඩි වාසියක් තියෙනවා. මේ Canva mod app තියෙනවා. ඒතකොට ඒ වගේ අර ප්‍රීමියම් ප්ලෑන් ඔක්කොම ඇක්ටිව්. ඒ කියන්නේ ප්‍රීමියම් ෆීචර්ස් ටික ඔක්කොම ඇක්ටිව් කරලා තියෙන්නේ. අන් ඒ වගේ එකක් හොයාගන්න බලන්න. ඉතින් ඔයාලට මේ වගේ එකක් ඩවුන්ලෝඩ් කරලා මේ එඩිට් කරලා ඩවුන්ලෝඩ් කරලා client දෙන්න බැරි කමක් නැහැ. ඉතින් අනිත් අයට තියෙන ප්‍රශ්නේ තමයි දැන් මේ වගේ එකක් අපි යවද්දි සමහර වෙලාවට PSD එක print ready file එක ඒවා යවන්න ඕනේ. ඉතින් එතකොට ඔයාලට කරන්න මේ Canva එකේම තියෙනවා මෙතන download කියන තැන තියෙනවා මේ PDF standard කියලා. ඊට පස්සේ PNG එක ගන්න පුළුවන්. PDF print කියන එක දෙන්න පුළුවන්. මේ ටික ගන්න පුළුවන්. ඊට පස්සේ මේ PDF standards කියන එකද කොහොමද edit කරන්න පුළුවන් අපිට. මේ අනික මේක මේ PSD එකක් විදිහට convert කරගන්න පුළුවන් විදිහකුත් තියෙනවා. මම ඒව ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. ඉතින් ඔයාලට මේ PDF print කියන එකෙන් print file එක අරගෙන දෙන්න පුළුවන් client ට. ඉතින් මෙතන මේ අර අපි කියනවා offset මේ printing වර්ග දෙකක් තියෙනවා. මේ digital printing offset printing කියලා. ඉතින් මේ දෙකත් එක colors වෙනස් වෙනවා. ඉතින් RGB තමයි සාමාන්‍ය print කරන්න use කරන්නේ. ඉතින් එහෙම download කරලා ඔයාලට යන JPG එක file format එකත් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ දැන් මෙයත් සමහර විට Canva එකකින් කරන වෙත්තේ. ඉතින් මේ CV එකක් හදනවා කියන එක අමාරු දෙයක් නෙවෙයි. ඉතින් කරලා බලන්න හැමෝම. දැන් ඉස්සෙල්ලා අපි බලපු එකන අච්චර $56000 ගාණක් හොයලා තියෙනවා මේ මෙච්චර ලේසි වැඩක් කරලා. ඉතින් අර
gig එක SEO කරගන්න එකේ තමයි මේ වැඩේ තියෙන්නේ. මම ඉස්සරහට වීඩියෝ එකක් කරන් ඉන්නම් gig එක හරියට SEO කරලා දාගන්නේ කොහොමද කියන එක. මේ ඉතින් මේ වැඩේ Upwork එකේත් කරන්න පුළුවන්. Upwork එකේත් හිටපු ගමන් තියෙනවා මේ CV design කරන job, මේ resume writing job බාන් ඒ වගේ දේවල්. ඉතින් මේ ඒකෙත් කිසිම ප්‍රශ්නයක් නැතුව ඒක කරන්න පුළුවන්. හරි ඉතින් මේ ඔයාලටත් ඉතින් මේ කරන්න පුළුවන්. ඉතින් කරන්න බැරි කමක් නැහැ. ෆෝන් එකට ප්‍රීමියම් ඇප් එක දාගන්න. ෆෝන් එක තියෙන අය ඩෙස්ක්ටොප් එක යූස් කරන අය මේ ප්‍රීමියම් ලින්ක් එකක් හොයාගන්න බලන්න. මේ YouTube එකේ එහෙම ඕන තරම් තියෙනවා. ඉතින් ඒ විදිහට අරගෙන gig එක SEO කරලා දාගන්න තමයි තියෙන්නේ. ඉතින් හැමදේම හෙට කරන්නම් අද කරන්නම් කියලා හිටියොත් නම් ඉතින් කරන්න බෑ. අපිට බෑ ඕවා අපි කරාට හරියන්නේ නැහැ කියලා හිටියොත් හරියන්නේ නැහැ. try එකක් දෙන්නම ඕනේ. ඉතින් මේ නිකවට පොඩ්ඩක් හිතන්න. ඉතින් ඇවිල්ලා මේ පොඩි මොටිවේෂන් එකක් ගන්න. මේක පොඩ්ඩක් සර්ච් කරලා බලලා ඉතින් මේ කට්ටිය මේ ගණන් හොයනවා නම් ඇයි අපිට බැරි ඇයි මට බැරි කියන එක හිතලා පොඩ්ඩක් අර විදිහට gig එක SEO කරලා මේ gig thumbnail ටික හරියට හදාගෙන මේ වැඩේට මේ බහින්න. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එකක් අරන් එන්න කොහොමද gig එක හරියට SEO කරගන්නේ කියලා. ඉතින් මේ Canva වලින් කරන්න පුළුවන් වැඩ එකක් විතරයි මේ. ඕන තරම් තව වැඩ තියෙනවා. මම ඉස්සරහට ඒව අරන් එන්න. Canva සීරියස් එකක් විදිහට අරන් යමු. මේ 5 එකෙත් මම පුළුවන් විදිහට SEO අරවා මේවා ඒ ටික ගේන්නම්. 5 එකේ ඇතුලේ මට තාම ඕඩර්ස් ඇවිල්ලා නැහැ. ඇත්තටම කිව්වොත් gig දාලත් නැහැ. gig එකක්ද දෙකක්ද මේ ළඟදී දැම්මා. ඒවට සාමාන්‍ය impression click ප්‍රමාණයක් තියෙනවා. ඒ වුණාට තාම ඕඩර්ස් යන්නේ නැහැ. ඉතින් 5 කරනවා නම් ටිකක් අර 5 එක ඇතුලේ online ඉන්න ඕනේ කේස් එකක් තියෙනවා. හරි ඉතින් මේ අපි තව වීඩියෝ එකකින් Canva වල තව දේවල් කරන්න පුළුවන් ඕන තරම් දේවල් තියෙනවා මේ 5 එක ඇතුළේ දෙන්න පුළුවන් සර්විස්. ඉතින් ඒ වගේ දේවල් ඉස්සරහට කතා කරමු. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.